දැන් හැමදාම චැලෙන්ජ් සවුන්ඩ් එක දෙන්නේ නේද? ඔයා තමයි හැමදාම තමයි චැලෙන්ජ් දෙන්නේ. අද මම දෙනවා චැලෙන්ජ් එක. දැන් බිත්තර හතරක් තියෙනවනේ. අපි දෙක දෙක බෙදාගෙන ඉක්මනටම කන කෙනා බැටල් එක වින් කරනවා. මේ එයා ඔයා කැමති දෙයක් ඔයා වින් කරොත් ඔයාට ඉල්ලන්න පුළුවන්. හරි මොනවා හරි ඉල්ලන්න. මං කන්න. හරි. ඔයා මේ දෙකක් ගන්න. මට ලොකුම දෙක ඕන. ආ ලොකුම දෙක ගන්න කොහොමද? මේක මට මේ දෙක ඕන. ආ දෙක ආ දෙක ගන්න මට දෙනවා දෙක. අන්න දැන් හරි ඈ. පෙරේත කම එකට මෙයා කොහොමත් මේ මේ ඔයා මං පෙරේත නෑ මෙයා තමයි පෙරේත. ඔව් ඔව් ඒක තමයි මට වාටි කවලා තව හොඳ ගෑණි කන්න හැමදාම. මෙයා මේ පෙරේතයි. මෙයා කනකොට ලොකු කටවල් කනවා. හරි. දැන් දිනන කෙනා කැමති දෙයක් මේ ඉල්ලන්න පුළුවන් ඈ. හරිද? හරිද? හරි. ආ. ඔන්න හරි 1 2 3 එක පටන් ගන්න. පටන් ගන්න. 1 1 2 3. ආ. ඔයාගේ කට ලොකු වෙනවා. සාමාන්‍යයෙන් කාර්ය චැලෙන්ජ් වලින් මම පවත්වා ගන්නවා. ආහෝ. වඳුරෙක් මේකේ මේ හැම වෙලේම වගේ වීඩියෝස් කරන නිසා ස්ටෝරේජ් ෆුල් වෙනවා, වීඩියෝ එක කට් වෙනවා. දැන් කන්නකෝ. අර කන ගමන්ම තිබ්බේ අනේ කොහොම ඉන්නේ? ආ පොඩ්ඩක් ඉන්නවා. 1 2 3. හරි. චුට්ටක් ඉන්න. ඉන්න මම මේක ඔතා ගන්න. එහෙම ඔතා ගන්න ඉන්න එකක් දෙන්නේ නෑ. 1 2 3. අම්මෝ. දැන් ඔයා තමයි පෙරේත. ඒ චැලෙන්ජ් එක චැලෙන්ජ් එක පෙරේත කන්නේ. නමෝ සරම සරයි. දැන් මගේ බැටල් එක හැටියට නෑ නෑ. මට ඕනේ තවුස අද ගෙදර පයින් එන්න ඕනේ. හරි. අනේ මට යන්න බෑ. කාලා ගෙදර පයින් එන්න මාත් වෙලා අලියෙක් වගේ. බෑ. ගෙදර එන්න පයින් ඈ. ආ. ගෙදර එන්නේ පයින්. එහෙනම් මම මේක හිතලාම ඉතුරු කරගත්තේ. නෑ, නෑ. පොඩ පොඩ කන්න. චැලෙන්ජ් එක මං දිනුම් මේ අද ඔයගොල්ලෝ අක්කා මේ පයින් ගෙදර එන්නේ. බොරු. ඔව් බොරු නෙමෙයි සිරාව මං කියන්නේ. නෑ නෑ. නෑ නෑ නෙමෙයි. මෙයා මට එහෙම කරන්නේ නෑ. මෙයා මට මාර ආදරේ. ඔට්ටුවක් දාලා තියෙන දවසේ ගෙදර පයින් එනවා මම දැන් බයිසිකලේ අරන් යනවා මං මග දිගේ වීඩියෝ කරලා අපි පයින් එන්න ඕනේ මෙයා බොරු කියන්නේ. නෑ නෑ නෑ. එහෙම දෙයක් වෙන්නේ නෑ ඔයාලා බලන්න. බලන්න වීඩියෝ එකේ දැන් ඉතින්. බයි ආදරේ. ඇයි පයින් යන්න දැන් ඉතින් දැන් යනවා කියමු චැලෙන්ජ් එක නම් චැලෙන්ජ් එක ඈ. චැලෙන්ජ් එක නම් චැලෙන්ජ් එක පයින් යන්න. ඒ චැලෙන්ජ් කරනකොට හොඳ පාඩම් ඈ. චැලෙන්ජ් කරනකොට හොඳ පාඩම් ඈ. අඳුරන අය ඉන්නවා මට බෑ. ඒ යනවා යනවා ගෙදර යනවා ගෙදර යනවා ගෙදර යනවා. ගෙදර යනවා පයින් ඈ. එන්න එන්න. අනේ යනවා යන්න. එහෙනම්. බෑ මට බෑ. දැන් දැන් යන්න දැන් දාගෙන යන්න. රණ්ඩු වෙනවා කියලා අපි දෙන්නා. රණ්ඩු වෙනව නෙවෙයි දැන් දාගෙන යන්න. බෑ ඕනේ නෑ මම මේ ටික මං යනවා ඔතන ඉස්සරහට ගෙදර තියෙන්නේ. මං යනවා කොයි යනවා. මීට පස්සේ චැලෙන්ජ් කරනකොට පොඩ්ඩක් හිතලා බලලා චැලෙන්ජ් කරන්න ඈ.